එබෝන් හැමෝටම අද මම ගෙනල්ලා තියෙන්නේ Samsung Galaxy S10 Plus එකේ unboxing video එකක්. ඉතින් S9 Plus එකේ බලන්න ඇති කියලා මම හිතනවා. පල්ලා description එකේ link එක දාන්න S9 Plus එකේ unboxing video එක. මේක review එක මම පස්සේ ගේන්නම්. ඉතින් අපි බලමු මේක unbox කරලා. ඔයාලට පේනවාද Samsung Galaxy S10 Plus කියලා මෙතන box එකේ ඉස්සරහා තියෙනවා. තව පැත්තෙන් තියෙනවා Samsung Galaxy S10 Plus කියලා. තව පිටිපස්සේ features ටික බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති 128GB phone එක. මේ කැමරාව තමයි ගොඩක් විශේෂත්ව වෙන්නේ. aperture එක වෙනස් වෙනවා 1.4 විදියට 2.4 විදියට ultra wide angle කැමරා එකක් තමයි තියෙන්නේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක RAM එක 8GB විදියට අපි බලාගැනීමේ හැකියාව තියෙන. තව 12GB විතර ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඔයාලට. වයර්ලස් charging තියෙන. තව වයර්ලස් power share කියලා ටික අලුතෙන්ම feature එකක් ඇවිල්ලා තියෙන බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක IP68 water resistant phone එක. ඉතින් මේ box එක unbox කරලා බලමු. අපේ device එක මේ විදිහට බලාගැනීමේ හැකියාව තියෙන. තව paperwork ටික මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඇති. අපේ ෆ්‍රී බෑග් එකක් දීලා තියෙනවා. එදින අපේ ඩිවයිස් එක. ඒක green color phone එකක් තියෙන S10 Plus එකේ. ඉතින් අපි මේකේ review එකක් ඔයාලට ඉස්සරහට ගේන්නම්. මේකේ review එකක් full review එකක්. ඔයාලට පේනද මේ green color phone එක Samsung Galaxy S10 Plus. පේනද මේක සුදු පාට ham free දෙයක් අපිට AKG දීලා තියෙන. අපිට Samsung Galaxy S9 Plus එක S8 Plus එකේ බලා ගැනීම හැකියාව තියෙන black color වලින් charge එකත් headset දෙකත්. ඉතින් මේකේ අපිට හම්බෙලා තියෙන්නේ white color වලින් charge එකයි ham free එකයි. ඔයාලට පේනවා ඇති දැන්. මේ තියෙන්නේ S9 එකේ S8 එකේ S8 Plus S9 Plus එකට හම්බෙන AKG දෙක. මේක තමයි S10 S10 Plus එකට හම්බෙන AKG දෙක. තව අපිට බලා ගැනීමේ හැකියාව තියෙන Type C phone එක. ඒ charge එකත් white color එකකින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක fast charging phone එක. තව අපිට OTG adapt එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් white color. තව jelly buds මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේ Samsung S10 Plus එක මේ full review එක මම ඔයාලා ළඟදීම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ channel එක දැම්ම subscribe කරන්න. subscribe කරලා නැත්නම් එහා පැත්තේ bell icon එකක් ඇති. ඒකත් click කරන්න මතක ඇතුව. එතකොට මම දාන වීඩියෝ එකක් ඔයාලට notification එකක් අග්ගාලා එනවා. thank you වගේ වීඩියෝ බලුවට. वीडियो के हितने दे और कमेंट दान लाइक दान शेयर करना.